වයිබෝවන් දුවේ පුතේ අපි කතා කළා රිසර්ච් එකේ නැත්තම් ඔයාලගේ ෆයිනල් ඩිසර්ටේෂන් එකේ chapter 1 chapter 2 chapter 3 ලියන්නේ කොහොමද කියලා. අද මම කතා කරන්න සූදානම් වෙලා තියෙන්නේ chapter 4 ලියන්නේ කොහොමද කියලා. chapter 4 කියන්නේ data analysis and finding. සාමාන්‍යයෙන් chapter 4 එකේදී අපි කතා කරන්නේ මේ data analysis එකයි findings ගැන. එතකොට මේ chapter එක organize කරගන්න පුළුවන් අපිට subtopics හතක් යටතේ introduction, data collection and response rate, sample description, descriptive statistics, preliminary analysis, hypothesis testing, summary. Introduction එකේ ඔයාලා මොනවද දාන්නේ? මේ chapter 4 එකේ අපි මොනවද කතා කරන්න යන්නේ කියන එක අපි introduction එකේ පොඩි paragraph එකකින් explain කරන්න ඕනේ. ඊට පස්සේ data collection and response rate. ඒ කියන්නේ අපි data collect කළේ කොහොමද? අපිට කොච්චර response ප්‍රමාණයක් ලැබුණද කියන එක අපි data collection and response rate එක යටතේ අපි කතා කරන්න ඕනේ. response rate එක හදාගන්නේ කොහොමද? අපි ක්ෂණාරි මෙච්චර ප්‍රමාණයක් බෙදුවා. හැබැයි ඒකෙන් අපිට response ලැබුණේ මෙච්චරයි. ඒක 100ට කොච්චරක්ද? එහෙම බලලා තමයි response rate එක හදාගන්නේ. ඊට පස්සේ sample description එක. sample description එක කියලා කියන්නේ අපි එතෙන්දි කතා කරන්න ඕනේ අපිට response කොච්චරක් හම්බුණාද? ඒ response වලින් අපිට අපි අර කලින් ජෙන්ඩර් එක අනුව ඒජ් එක අනුව එහෙම අපි තෝරනවානේ. එතකොට work experience එක කොච්චරක්ද? එතකොට sample description එකේ අපි මේ sample එක කොහොමද හැදිලා තියෙන්නේ? female කොච්චරක් percentage එකක් විදිහට අපිට response කරලා තියෙනවද? male කොච්චරක්ද? ඒ විදිහට ඔයාලා අර ඩික්ෂනරි එක හදනකොට personal details ඉල්ලනවනේ. gender, age, work experience, income එන්නේ ඒ ටික පදනම් කරගෙන අපි sample description එක ලියන්න ඕනේ. ඊට පස්සේ descriptive statistics වලදී ඔයාලා SPSS හරි ඔයාලා use කරන software එක තියෙනනේ. ඒ software එකෙන් ඔයාලා පෙන්නන descriptive statistic measure කරලා ඒකේ mean, median, mode, skewness, kurtosis මේ දේවල් ටික study එකට අනුව ලියන්න ඕනේ. mean එක කොච්චරක්ද, median එක, mode එක, skewness, kurtosis මේවා table එකකින් ඔයාලට ලේසියෙන්ම පෙන්වන්න පුළුවන් කොහොමද කියලා. ඊට පස්සේ preliminary analysis. ඒ කියන්නේ අපි analysis එක නැත්තම් hypothesis test කරන්න කලින් සමහර assumptions තියෙනවා. අපි බලන්න ඕනේ මේ assumptions හරිද? එතකොට මේ අපිට analysis එක කරගෙන යන්න පුළුවන්ද? data set එක validද? reliableද? ඒ දේවල් බලන්න ඕනේ. ඒකට තමයි මේ preliminary analysis කියලා දාලා තියෙන්නේ. ඔයාලට මේ test එක run කරන්න පුළුවන් SPSS software එකකින්. එහෙම නැත්නම් ඔයාලා use කරන software එකකින් මේ ටික run කරන්න පුළුවන්. normally quantitative study එකකට අපි use කරන්නේ SPSS software එකනේ. එතකොට මේ missing data, normality, linearity, reliability, validity කියන මේ preliminary analysis ටික ටෙස්ට් කරලා බලන්න ඕනේ. අපේ ස්ටඩි එක කරගෙන ඉස්සරහට කරගෙන යන්න පුළුවන්ද? analysis එක ඉස්සරහට කරන්න පුළුවන්ද? continue කරන්න පුළුවන්ද? මේවා තියෙනවා rules ටිකක්. ඒ කියන්නේ මේ linearity එක තියෙනවා කියලා කියන්නේ කොහොමද? reliable වෙන්නේ කොහොමද? සාමාන්‍යයෙන් උදාහරණයක් විදිහට reliability බලනකොට අපේ items වල ට්‍රොන් බැච් අල්ෆා ගිය 0.7ට වඩා නැත්නම් වැඩි වෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි රිලයබල් වෙන්නේ. එන්නේ මේ විදිහට තියෙනවනේ. එන්නේ ටික අපි ප්‍රිලිමිනරි ඇනලයිසිස් එක යටතේ ලියන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි හයිපොතෙසිස් ටෙස්ට් කරන්න යන්නේ. හයිපොතෙසිස් ටෙස්ට් කරනකොට අපිට තියෙනවා මෙතඩ්ස් ගොඩක්. one sample t-test, independent sample t-test, one way ANOVA, paired sample t-test, simple linear regression, multiple linear regression මේ විදිහට මේ තියෙන ටෙස්ට් වලින් අපි තෝරගන්න ඕනේ අපේ ස්ටඩි එකට නැත්නම් අපේ මොඩල් එකට ගැලපෙන්නේ මොකක්ද කියලා. උදාහරණයක් විදිහට ඉන්ඩිපෙන්ඩන්ට් වේරියබල් එකකුයි ඩිපෙන්ඩන්ට් වේරියබල් එකකුයි අතර නම් අපි බලන්නේ සිම්පල් ලීනියර් රිග්‍රෙෂන් එක අපිට යොදා ගන්න පුළුවන් රිලේෂන්ෂිප් එක බලනවා නම්. ඒ විදිහට අපේ සාම්පල් එක නැත්නම් මොඩල් එක අනුව තමයි අපි අපේ ටෙස්ට් එක මොකක්ද කියලා තීරණය වෙන්නේ. ඉතින් ඔයාලගේ ස්ටඩි එකේදී ඔයාලගේ ස්ටඩි එකට සූටබල් වෙන්නේ මොන ටෙස්ට් එකද? අන්න ඒක හයිපොතෙසිස් එක. ඒක රන් කරලා තමයි මේ හයිපොතෙසිස් ටෙස්ටින් එකට අපි අවුට්පුට්ස් ටික දාලා ඒ විදිහට අපේ chapter එක අපි ලියන්න ඕනේ. මෙන්න මේ විදිහට තමයි chapter 4 එක ඔයාලට ලේසියෙන්ම ලියා ගන්න පුළුවන් වෙන්නේ. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.